මේ මහා භද්‍ර කල්පේ බුදුවරු 5 දෙනෙක් බුදු වෙනවා. දැනට බුදුවරු 4 දෙනෙක් බුදු වෙලා තියෙනවා. තව එකම බුදු කෙනයි බුදු වෙන්නේ ඉන්නේ මෛත්‍රී බුදුහාමුදුරුවෝ. මෛත්‍රී බුදුහාමුදුරුවෝත් බුදු වුණාට පස්සේ මේ මහ පොළොවත් යන්නම යනවා. කොහොමද යන්නම යන්නේ? චක්කවර්ති සීහනාද සූත්‍රයේ කියනවා මෙන්න මෙහෙම එකක්. මේ මහා භද්‍ර කල්පේ බුදුවරු 5 දෙනෙක් බුදුව අවසන් ගමන් යන්න කලින් මෙන්න මෙහෙම දෙයක් වෙනවා. ඒ තමයි ඔය එක මහා භද්‍ර කල්පයක් ඇතුලේ අන්තක් කල්ප 64 ඒවා 4ක් තියෙනවා. පළවෙනි අන්තක් කල්ප 64 ඇතුලේ තමයි බුදුවරු 5 දෙනෙක් පොළොවට ඇවිල්ලා බණ කියලා පිරි නිවන් යන්නේ. ඉතුරු අන්තක් කල්ප 64 ඒවා 3 කියන්නේ මේ පොළොවේ මිනිස්සුන්ට හුස්ම ගන්න බැරි වෙන තැනට මේ මහ පොළොවක් නිර්මාණය වෙනවා. අදටත් ග්‍රහලෝක තියෙනවා මිනිස්සුන්ට ගිහින් හුස්ම ගන්න බෑ. මිනිස්සුන්ට ගිහින් ජීවත් වෙන්න බෑ. එවන් ග්‍රහලෝකයක තැනට මෙන්න මේ පොළොවත් කෙමෙන්පත් වෙනවා. ඔගේ අන්තිම අන්තක් කල්ප 64 අන්තිම හරියේ මේ උෂ්ණත්වයේ වැඩි මිනිස්සුන්ට බෑ හුස්ම ගන්න පිච්චෙනවා. ඔකේ අන්තිම හරිය කියනවා ඉරවල් 7ක මහා ඌවක් මේ පොළොවට වැටිලා මුළු පොළොවම පුච්චලා දානවා. යකඩයක් ගින්දරට ඇල්ලුවට පස්සේ ඒ යකඩ ගින්දරින් පුපුරු ගහනවා වගේ මේ පොළොවත් ගින්දරින් පුපුරු ගහ පිච්චෙනවා. කූඹියෙක්වත් ඉතුරු වෙන්නේ නැහැ. දූවිල්ලක්වත් ඉතුරු නොවි අංශු මාත්‍රික වැලි කැටයක්වත් හොයාගන්න බැරි වෙන විදියට මේ මහ පොළොවත් යන්නම යනවා. ස්වභාව දහමත් මේ මහ පොළොව මේ විශ්වීය තලෙන් අයින් කරන දවසක් එනවා. අන්න එදාට කියනවා මහා භද්‍ර කල්ප විනාශය කියලා. ඉරප්පායල පොළොව පුච්චන ඔන්න ඔය විනාශයට කලින් මෙන්න මේ වගේ විනාශයක් වෙනවා. ඒ තමයි මහා භද්‍ර කල්පයක් ඇතුලේ අන්තක් කල්ප 64 ඒවා 4ක් තියෙනවා. ඒ කියන්නේ අන්තක් කල්ප 256ක්. 256ක් අන්තක් කල්ප අවසන් ගමන් ගියාට පස්සේ අර කියන විනාශය වෙන්නේ. ඔය කියන 256 කොහොමද අවසන් ගමන් යන්නේ? ඒ යන්නේ මෙහෙමයි. දවසක් මහා සාල කියලා බමුණෙක් ඉන්නවා යනවා බුදුහාමුදුරුවන්ව හම්බ වෙන්න. බුදුහාමුදුරුවන් මහ ගෙහින් හම්බ වෙලා බුදුහාමුදුරුවන්ගෙන් අහනවා බුදු හිමියනේ මට තියෙනවා ප්‍රශ්නයක් අහන්න. අහන්න කිව්වට පස්සේ මං අහලා තියෙනවා මීට කාලයකට කලින් හිටපු බුදුවරු අවුරුදු ලක්ෂ ගණන් වැඩ හිටියා, දහස් ගණන් වැඩ හිටියා. මීට කලකට කලින් හිටපු මිනිස්සු අවුරුදු දහස් ගණන් වැඩ හිටියා, ලක්ෂ ගණන් ජීවත් වුණා. අද ඇයි අපිට බැරි කියලා මහා සාලට කියනවා මහා සාල දවසක් එනවා මිනිහගේ ආයුෂ අවුරුදු 100ට වඩා අඩු වෙන. අන්න එදාට මේ මහ පොළොව කැරකෙන්නේ මෙහෙම. ඒ කොහොමද? මේ කියන්නේ එදා ගෞතම බුදු සසුන ළඟ නෙමෙයි. එදා ගෞතම බුදු කෙනෙක් ළඟ පරම ආයු අපේක්ෂාව අවුරුදු 120යි. බක්කුල මහරහතන් වහන්සේ වැඩ හිටිය අවුරුදු 160ක්. අනුරුද්ධ මහරහතන් වහන්සේ හිටිය අවුරුදු 150ක්. මේ කියන්නේ එකල ගැන නෙමෙයි. මේ කියන්නේ මෙකල ගැන. අද අපිට අවුරුදු 100ක් ඉන්න බෑ. හිටියොත් උපරිම 60යි 65යි 75යි 75ට එහා හුස්ම ගන්නවා නම් ඒ 90 දශකයට කලින් ඉපදිච්ච අය විතරයි. වර්තමානෙත් කියනවා 2012ට මෙයා ඉපදෙන හැම කෙනෙක්ගෙම පරමායු අපේක්ෂාව අවුරුදු 40යි 45යි උපරිම වුණොත් 50යි. එන්නම මිනිහගේ ආයුෂ අඩු වෙනවා. ඇයි මෙහෙම වෙන්නේ? මහා සාලට කියනවා 100ට වඩා ආයුෂ අඩු වුණාට පස්සේ මෙහෙමයි මිනිහගේ ඇඟ ඇතුලේ මහා පෞකාරකම් තුනක් පිළිලයක් වගේ වැඩෙනවා. මේ පෞකාරකම් තුන ඇතුලේ පිළිලයක් වගේ වැඩෙන්න මිනිහව මහ පොළොවට එපා වෙලා යනවා. මොනවද මෙන්න මේ පෞකාරකම් තුන? පළවෙනි එක අධර්ම රාගය, දෙක විෂම ලෝභය, තුන මිත්‍යා ධර්මය. අධර්ම රාගය කියන්නේ එදා තිබුණු රාගය නෙමෙයි. එදා බුදු කෙනෙක්ගේ බුදු සසුන ළඟත් එදා තිබුණු ලෝකයේ ඇතුළෙත් මිනිහට රාගසිත කාමසිත පහළ වුණා. හැබැයි ඒ තිබ්බ රාගය සම්මුතිකව හරි සුන්දරයි, ධර්මයෙන් අසුන්දර වුණාට. හැබැයි ওই රාගය නෙමෙයි මේ කාලේ තියෙන්නේ මහා සාල. මහා විකෘති රාගයකින් පෙළෙන මිනිහෙකුයි එන්නේ ඒ කාලේ මේ මහ පොළොවේ. මොන වගේ විකෘතියක්ද? අදත් වර්තමානයේ ඕන තරම් අපි S2කට හම්බ වෙලා තියෙනවා. සමහර රටවල වෙච්ච අමානුෂික ඝාතන, මේ රටෙත් වෙච්ච අමානුෂික ඝාතන ඇතුලේ තියෙන මේ වගේ ඛේද වාචක කතන්දර. සමහර මිනිස්සු ඉන්නවා තමන්ගේ රාගය වෙනුවෙන් ලං කරගත්ත කෙනාගේ ලේ දකින්න නැතුව තමන්ගේ රාගය සංසිඳින්නේ නැහැ. ඒ තමන් ලං කරගත්ත කෙනාට පහර දීලා ලේ වැක්කිරනවා දැක්කොත් තමයි තමන්ගේ රාගය සංසිඳින්නේ. අනිත් කෙනාට වද දෙන්න ඒ වද වේදනාවන් උහුලා ගන්න බැරුව මැරෙනවා. අර මලමිනියක් එක්කත් කාමේ හොයාගෙන යනවා. මල කඳත් එක්කත් කාමේ හොයාගෙන යනවා. ඒ වගේ වෙච්ච අමානුෂික තැන් අපේ මේ S2කටත් හම්බ වෙලා තියෙනවා. ඔබටත් එහෙම වෙන්න ඇති. ඉතින් කියනවා මහා සාලට ඔන්නෝකයි විකෘති රාගය කියන්නේ. මම ඔබට කියන්නම් ඔබ විශ්වාස කරනවත් දන්නේ නැහැ. සමහර මිනිස්සු ඉන්නවා. සමහර තැම් තියෙනවා.
මේ තරුණ කාන්තාවක් මරණට පස්සේ මල් ශාලාවට අරගෙන එනවා. අරන් ආවට පස්සේ ඒ මුත දේහය එම්බාම් කරන්න කලින් සමහර අසහනාකාරයන්ට පැය ගානට විනාඩි ගානට විකුණනවා. මලමිනියත් එක්ක උඹේ රාගයේ සංසිඳෝගෙන ආපහු දීපන් කියලා. අර ඒ වගේ කාමයෙන් විකෘතිව පෙළෙන මිනිහෙක් මෙන්න මේ අවුරුදු 100ට වඩා අඩු වුණාට පස්සේ හැදෙන ඔතනින් නවතින්නේ මලමිනියක් නෙමෙයි. තිරිසන්නු එක්ක රාගය හොයන් යනවා. ගස් ගල් එක්ක රාගය හොයන් යනවා. තමන්ගේ රාගය වෙනුවෙන් ලං කරගත්ත කෙනාගේ අසූචි අනුභව කර කර ඒ මැත්තේ රාගය සංසිඳවන මහා විකෘතියකින් පෙළෙන මිනිහෙක් මේ මහ පොළොවේ ඇතුලේ මත් වෙනවා. මේ වගේ විකෘති රාගයකින් මත් වෙන මිනිහව පොළොවට අපිරිය වෙනවා. අධර්ම රාගය කියන්නේ ඕකට. විෂම ලෝභය කියන්නේ මගේ අම්මා පොල් ගෙඩියට ලෝභකම් කරන මිනිහෙක් හැදෙනවා. කොස් ගෙඩියට ලෝභකම් කරන මිනිහෙක් හැදෙනවා. කොස් ගෙඩියක් පොල් ගෙඩියක් අඹ ගෙඩියක් කඩන් ගියත් මිනී මරණ මිනිහෙක් හැදෙනවා. මෙච්චර දම් දීපු ලෝකේ මෙච්චර දම් දීපු රටේ තබන් ළඟ තියෙන තඹ දොයිතුවටත් ලෝභකම් කරන ලෝභයෙන් මත්තිච්ච මිනිහෙක් විෂම ලෝභය කියන්නේ ඕකට මිනිහව පොළොවට අප්පිරිය වෙනවා. අන්තිම එක තමයි මිත්‍යා ධර්මය. මේ කියන්නේ මිත්‍යා දෘෂ්ටිකයෙක් ගැන. එදා බුදුන්ගේ කාලෙත් මිත්‍යා දෘෂ්ටිකයෝ හිටියා. හැබැයි මේ මිත්‍යා දෘෂ්ටිකයන්ට අවම ආචාර ධර්ම පද්ධතියක් තිබුණා. හැබැයි අවුරුදු 100ට වඩා අඩු වෙන කාලෙක එන මිත්‍යා දෘෂ්ටිකයට එවන් ආචාර ධර්ම පද්ධතියක්වත් අඩුම අවම සදාචාරයක්වත් නෑ මහාසාල. පුදුම විදියට මේ බුදු දහමට නිඳා කරනවා. පුදුම විදියට මේ බුද්ධ වචනෙට අපහාස කරනවා. ඒක මේ මහ පොළොවට උහුල ගන්න බෑ මහාසාල කියලා බුදුහාමුදුරුවෝ කියනවා. අදටත් ඔය මේ රටෙත් සමහර උසාවිවල නඩු පවා තියෙනවා. අපි අපේ මුදුන් මල්කඩ විදියට වඳින ලෞතුරා බුදුහාමුදුරුවන්ගේ දන්ත ධාතුන් වහන්සේ වැඩ ඉන්න දළදා මාලිගාවට මෙන්න මේ මිනිස්සයා එක දේශනාවකදී අපහාසයක් කරන එක මිත්‍යා දෘෂ්ටිකයෙක්. මෙතන වැඩ ඉන්නේ දළදා වහන්සේ නමක් නෙමේ බල්ලෙක්ගේ දතක් කියලා එක දේශනාවකදී නින්දිත විදියට අපහාස කරනවා. තාමත් උසාවිවල නඩු පවා තියෙනවා. ඕක විතරක් නෙමේ සමහර රටවල් තියෙනවා මේ කකුල් දෙකට දාන සෙරෙප්පු දෙකේ යට අඩිය ගහලා තියෙන බුද්ධ රූපයක් පෑගිලා ඵලයන් කියලා. සමහර රටවල මේ අපි උඩින් අඳින ඇඳුම් වල ගහලා තියෙන බුද්ධ රූපයක්, ඒ ඇඳුමට යටින් අඳින ඇඳුම් වල ගහලා තියෙන බුද්ධ රූපයක්. සමහර තැන්වල බුදුහාමුදුරුවන්ගේම නමින් තියෙනවා රෙස්ටුරන්ට් හොටෙල්. ඇතුළට ගියාට පස්සේ කාමරේ බාත්රූම් එකේ කොමඩ් එකේ ගහලා තියෙන බුද්ධ රූපයක්. නින්දිත විදියට බුද්ධ වචනෙට අපහාස කරනවා, අවමන් කරනවා. මේ වගේ තිරිසම් මිත්‍යා දෘෂ්ටිකෙක් මේ මහ පොළොවේ හැදෙනවා. අවම ආචාර ධර්ම පද්ධතියක්වත් නැති මිත්‍යා දෘෂ්ටිකෙක් මේ මහ පොළොවේ හැදෙනවා. එවන් අමන මිත්‍යා දෘෂ්ටිකෙක් මේ පොළොවේ හුස්ම ගන්නකොට මේ පොළොවට මිනිහව අපිරිය වෙනවා. ඔන්න ඔය කියන පෞකාරකම් තුන ඇතුලේ මත් වෙන්න ස්වභාව දහමට මිනිහව එපා වෙනවා. ස්වභාව දහම කරන්නේ මගේ අම්මා එන්නම මේ මිනිහව පොළවෙන් අයින් කරන්න හදනවා. ඒකට කරන්නේ වෙන මොකක්වත් නෙමේ පුදුම විදියට ස්වභාවික විපත්. අද අපි ගෙවන්නේ වගේ කාලෙක මරණයේ ඇස් දෙක ඉස්සරහා තියාගෙන මරුව ඇස් ඉස්සරහා තියාගෙන පාරක ගිහින් බහින්න බයයි. ළඟ ඉන්න මිනිහා ළඟ මරුව ඉන්නවද කියලා දන්නේ නැහැ. කෙලවරක් නොපෙනෙන ස්වභාවික විපත් ඇතුලේ අද මිරිකි අපි දුක් විඳින්නේ. ස්වභාව දහම පුදුම විදියට ස්වභාවික විපත් අරගෙන එනවා මහාසාල. අවුරුදු 100ට වඩා මිනිහගේ ආයුෂ අඩු වුණාට පස්සේ අර බුදු කෙනෙක් කියපු හින්දමයි අද මේ ඒ දුක ප්‍රත්‍යක්ෂව ඇස් දෙක ඉස්සරහා අපි විඳින්නේ. ඕක විතරක් නෙමෙයි මගේ අම්මා. ඔය ස්වභාවික විපත් ඇතුලේ තවත් එක දෙයක් කරනවා. ඒ තමයි ආයුෂ තව එන්න අඩු කරනවා. කීයට අඩු කරනවද? අවුරුදු 10ට අඩු කරනවා. 10ටයි අඩු කරන්නේ. 10ට අඩු කරනකොට මෙන්න මෙහෙම දෙයක් මේ ස්වභාව දහම මිනිහට කරනවා. ඒ තමයි මිනිහට කන්න දෙන එක පොළව නවත්තනවා, බොන්න දෙන එක පොළව නවත්තනවා. අදටත් අපි බත් පිඟානක් ගත්තත් ඒ බත් පිඟානේ බත් ඇටයක් ගානේ අපිට කන්න දෙන්නේ මේ පොළව. හැබැයි මීට අවුරුදු 10කට 15කට කලින් මේ පොළව කන්න දීපු විදියට නෙමෙයි, බොන්න දීපු විදියට නෙමෙයි අද අපිට ඒක දෙන්නේ. මීට 10කට 15කට 20කට අවුරුදු කාලයකට කලින් මේ රටේ තිබුණේ හරි සරුසාර හේන් ගොවිතැන්, හරි සරුසාර කුසි කර්මාන්තයක්. ඒක ගොඩක් අය ආයෙත් හැරිලා බැලුවොත් දන්නවා. හැබැයි අද මේ පොළවේ ගහක් ඉඳලා ගෙඩියක් ගන්න තියෙන අමාරුව ඔය හේන් ගොවිතැන් කරන මිනිස්සු දන්නවා. මේ පොළවෙන් අද වර්තමානයේ පිරිසුදු වතුර ටිකක් අපිට දෙන්නේ නැහැ. ඕක කොහොම ගිහිල්ලා අවුරුදු 10 වෙනකොට කන්න දෙන එක නවත්තනවා. මේ පොළවේ ගහක් හිටෙවම ගෙඩියක් නෙමෙයි, අඩුම ගානේ හිටවපු ගහවත් පැලවෙන්නේ නැහැ. යොදුන් ගානක් හාරගෙන ගියත් වතුර පොදක් හම්බ වෙන්නේ නැහැ.
මිනිස්සු බඩගින්නෙන් වේලි වේලි පිපාසයෙන් වේලි ඉන්න මේ මිනිහා අවුරුදු 10ට අඩු වෙනකොට මනුස්සකමක් ගෑවිලාවත් නැහැ. ගෙදර ඉන්න අම්මා වඳුනන්නේ නැහැ, තාත්තා වඳුනන්නේ නැහැ, දරුවා වඳුනන්නේ නැහැ, දරුවත් මරන් කන, අම්මා තාත්තවත් මරන් කන නරුම මිනිහෙක්. මනුස්සකමක් ගෑවිලාවත් නැති නරුම මිනිහෙක් අවුරුදු 10 වෙනකොට මේ මහ පොළොවේ හැම තැනකම හුස්ම ගන්නවා. තමන්ගේ අම්මා තාත්තත් මරන් කන මේ මිනිහව මේ පොළොවට අප්පිරියම වෙලා යනවා. මේ පොළොවට එපාම වෙලා යනවා. බඩගිනි හැදුණු වෙලාවට දැන් පොළොව කන්න දෙන්නේ අම්මව මරන් කන දරුවව මරන් කන මිනිහව අප්පිරියම වෙලා ගිහිල්ලා ස්වභාව දහම අන්තිම තීන්දුව ගන්නවා. දැන් හිටිය ඇති මිනිස් සංහතියම යවනවමයි කියලා අන්තිම තීන්දුව ඒ තමයි මහා විසක් තියෙන වැස්සක් මේ පොළොවට වස්සනවා. අන්නේ වැස්සේ තියෙන විස මොන තරම්ද කියනවා නම් ওই තක්කවර්තියේ කියනවා එක පිනි බින්දුවක් මේ ඇඟට වැටුණත් ළඟ ඉන්න කෙනාව මරන් කන්න හිතෙනවා. ළඟ ඉන්න කෙනාව මරන් කන්න හිතෙනවා. අර වැස්සට තෙමෙන හැම මිනිහෙක් පාසා ගෙදර ඉන්න අම්මගේ ඉඳලා මරන් කනවා, තාත්තගේ ඉඳලා මරන් කනවා, දරුවගේ ඉඳලා මරන් කනවා, පාරේ යන බල්ලගේ ඉඳලා මරන් කනවා. කාලා තවත් ලේ පිපාසිතයි කන්න දෙයක් නැති තැන ඒ මිනිහගේ මස් ටික ඉර ඒ මිනිහගේ හැම ගලව ඒ මිනිහගේ ඇට කට්ටෙන් ගලව ඒ මිනිහම කාගෙන යනවා කියලා බුදුහාමුදුරුවෝ කියනවා. මේ පොළව ලේ වලින් තෙත් වෙනවා. උඹලගේ ලේ වලින් උඹලගේ පව්කාරකම් හොදලා දානවා කියලා උන්වම කාගෙන මේ මහ පොළවෙන් අපි යනවා. ඔන්න ඕකට කියනවා පින්නතුනි මුරුගසං වරුසාව කියලා. මේ පොළව දවසක ලේම් තෙත්තෙන ඕක තමයි අන්තිම තීන්දුව. මේ ස්වභාව දහමට අරක්ගත්ත වලාහක දේව කොට්ටාස කීපයක් ඉන්නවා. වැස්ස වලාහක, වාත වලාහක, උන්න වලාහක, අම්බ වලාහක කියා. ඔන්න ඔය වලාහක දෙවියන්ට පේනවා මහ විනාශයක් වෙන්න යන්නේ. ලේ විතරක් ඉතුරු කරලා මිනිස්සු යන්න හදන්නේ. ඔය මිනිස්සු අතරේ දෙන්න 3 දෙනෙක් හරි ඉන්නවා. ඔය නැති වෙලා යන මනුස්සකම් වලට පණ දෙන්න පුළුවන්. අනේ ඒ මිනිස්සු දෙන්න 3 දෙනා හරි අපි ගිහින් බේරගමු කියලා අර හැම දේව කොට්ටාසිකම ඉන්න හැම දෙවි කෙනෙක්ම මිනිස් වෙස්සරම් පොළවට එනවා. අර වැස්ස වහින්න දවස් 2-3කට කලින් ඇවිල්ලා කියනවා මිනිස්සුනේ මෙන්න මෙහෙම වැස්සක් වහිනවා. ඒක හින්දා මේ වැස්සට තෙමුණුත් උඹලවම කාගෙන උඹලගේ ලේ වලින් පොළව හොදලා යන්නම යනවා. ඒක හින්දා ඔය දවස් 7කට ඇති වෙන්න කෑම ටිකක් හොයාගෙන අනේ පුළුවන් නම් තෙමෙන්න නැති තැනකට ගිහිල්ලා රැකිලා ඉන්න කියලා කියනවා. එක මිනිහෙක් විශ්වාස කරන්නේ මේකට පිස්සු කියලා පැත්තකට කරලා දානවා. ওই වගේ වැහි වහින්න පුළුවන්ද කියලා තඹ සතේකට ගණන් ගන්නෑ. අදත් එහෙමනේ. මේ ස්වභාවික විපතක් ඇවිල්ලා තියෙනවා. මෙහෙම ඉන්න අතේ දුරින් මූණවල් වහගෙන නොයෙක් දේ කියනවා. හැබැයි අපි තඹ සතේකට ගණන් ගන්නවද? ගණන් ගන්නෑ අම්මා. ඔය වගේම තමයි ඒ කාලේ එක මිනිහෙක් විශ්වාස කරන්නේ ඔහොම වැහි වහින්නේ මේකට පිස්සු කියලා පැත්තකට දාලා ගණන් ගන්න නැතුව ඉන්නවා. හැබැයි දෙන්න 3 දෙනෙක් ඉන්නවා. මේ වගේ පව්කාර ලෝකයකට ඔහොම වෙලා මදි. ඔහොම නොවුනොත් තමයි පුදුමේ කියලා ඕක විශ්වාස කරලා දවස් 7කට ඇති වෙන්න කෑම ටිකක් හොයාගෙන තෙමෙන්නේ නැති තැනකට ගිහිල්ලා තනියෙන් රැකිලා ඉන්නවා. තනියෙන් රැකිලා ඉන්නේ බැරි වෙලාවත් පිනිබින්දුවක් කුලඟට හරි ඇවිල්ලා ඇඟේ වැදුනොත් පේන කෙනාව කන්න හිතෙනවා. දරුවවත් පේන්නේ නැති තැනක මේ කට්ටිය ගිහිල්ලා හැංගිලා ඉන්නවා. දවස් 7ක් වහිනවා. තෙමෙන්න හැම මිනිහම පාරේ ඉන්න බල්ලගේ ඉඳලා කනවා, දරුවව කනවා, අම්මා තාත්තව කනවා. කන්න දෙයක් නැති තැන ඒ මිනිහාගේ මස් ටික ඉර කාලා උන්වම කාගෙන අපි යනවා. දවස් 7කට පස්සේ වැස්ස පායනවා. අර හැංගිච්චි දෙන්න 3 දෙනා ඇවිල්ලා බලනකොට පාරක් ගානේ ලේ විතරයි. ගෙයක් ගානේ ලේ විතරයි. මේ පොළව රක්ත වර්ණයෙන් තෙත් වෙලා හැම තැනම රක්ත වර්ණයේ විතරයි. අහෝ මුන් ලේ විතරක් ඉතුරු කරලා යන්නම ගිහිල්ලා කියලා කම්මුලට අත ගහගෙන අපේ පව්කාරකම් හින්දා තමයි මෙහෙම උනේ. අනේ අපි අද ඉඳන්වත් manussකම් හොයාගෙන යමු කියලා අර ඉතුරු වෙච්ච දෙන්න 3 දෙනා මොකද්ද කරන්නේ? ආයෙත් දරුවෝ හදා මේ manussකම් හොයාගෙන යනවා. අර හදන ලෝකයේ ඇතුලේ manussකම් හොයාගෙන යන්න 10ට අඩු වෙච්ච ආයුෂ ටික ආයෙත් 11 12 13 කියා වැඩි වෙනවා. 11 ඉඳලා 12ට වැඩි වෙන්න ගොඩක් කල් යනවා. 12 ඉඳලා 13ට වැඩි වෙන්න ගොඩක් කල් යනවා.
කොහොම හරි කමක් නැහැ. ඔහොම එන්න මනුස්සකම් හොයාගෙන අර මිනිස්සු යන්න අවුරුදු අසංකේයයටම මිනිහගේ ආයුෂ වැඩි වෙනවා කියලා බුදුහාමුදුරුවෝ කියනවා. අවුරුදු අසංකේයයටම වැඩි වෙනවා. එච්චරයි වැඩි වෙන්නේ. අසංකේයයක් කියන්නේ මිනිහගේ ආයුෂ අවුරුදු කෝටි ගානකටත් වැඩි, ලක්ෂ ගානකටත් වැඩි. ඒ කාලේ මනුස්සකම් විතරයි මේ පොළවේ තියෙන්නේ. හමන සුවඳක් මේ මහ පොළවේ තියෙන වැලි කැටයක් ගැටයක් ගානේ හමන්නේ මනුස්සකමේ සුවඳ විතරයි. පුදුම විදියට මනුස්සකම් ඒ තැනට මේ මහ පොළොවපත් වෙලා ඒ කාලේ හුස්ම ගන්න මිනිහගේ ආයුෂ කෝටි ගානකටත් වැඩි. ඒක අසංකේයයක්. අසංකේයයට විතරයි වැඩි වෙන්නේ. ඊට පස්සේ ආයෙත් මනුස්සකම් අඩු වෙන්න ආයෙත් අඩු වෙලා අවුරුදු 100ටම බහිනවා. 100ට බැස්සට පස්සේ අර පව්කාරකම් තුන ඇතුලේ මත් වෙනවා. මත් වෙන්න 10ට අඩු වෙනවා. පොළව ලේයින් තෙත් වෙනවා. ඒක අන්තක් කල්පයක් ඉවර වෙනවා. ඉතුරු වෙච්ච කට්ටිය ආයෙත් මනුස්සකම් හොයාගෙන යන්න අසංකේයයට වැඩි වෙනවා. ආයෙත් 100ට අඩු වෙලා ඒක 10ට අඩු වෙනවා. පොළව තෙත් වෙනවා. තව අන්තක් කල්පයක් ඉවර වෙනවා. ආයෙත් අසංකේයයට වැඩි වෙනවා. 10ට අඩු වෙනවා. අසංකේයයට වැඩි වෙනවා. 10ට අඩු වෙනවා. ඔහොම වැඩි වෙවි ගිහින් මේ පොළව 256 පාරක් තෙත් උනාට පස්සේ අන්තක් කල්ප 256ක් ඉවර වෙනවා කියලා බුද්ධ වචනෙන්ම කියනවා. 256 පාරක් මේ පොළව තෙත් උනාට පස්සේ අන්තක් කල්ප 256 ඉවරයි. ඊට පස්සේ අර ඉරවල් හතක අවුවක් පොළවට ඇවිල්ලා මුළු පොළොවම පුච්චලා දාලා මේ පොළවත් විශ්වීය තලයෙන් අයින් කරනවා කියලා ලෝතුරා බුදු කෙනෙක් බුද්ධ වචනෙන්ම අපිට කියනවා. ඒක හින්දා මගේ අම්මා ඕනෝකට තමයි අන්තක් කල්ප විනාශය කියලා කියන්නේ. ඔය 256ක් අවසන් ගමන් යන්න ඕන. ඔය මැද්දේ තමයි බුදුරු 5 දෙනෙක් බුදු වෙන්නේ. ඔය 256 මේ යන්නේ 4 වෙනි අන්තක් කල්පේ. තව 252ක් ඉතුරුයි මතක තියාගන්න. ඔය 4 වෙනි අන්තක් කල්පෙත් මේ අන්තිම හරිය. ඇයි එහෙම කියන්නේ? මේ අන්තක් කල්පේ පටන් ගත්තේ අවුරුදු අසංකේයයෙන් පටන් ගත්ත මේ අන්තක් කල්පේ දැන් ආයුෂ කීයට අඩු වෙලාද? 70ට 75ට අඩු වෙලා. ඕක අඩු වෙන්න ඕනේ 10ට විතරයි. ගෞතම බුදුන්ගේ ළඟ පරමායු අපේක්ෂාව 120යි. ගෞතම බුදුන් පිරිනිවන් ගිහින් දැන් අවුරුදු 2550 ගානයි. ඔය අවුරුදු 2500 ඇතුළත අවුරුදු 50ක් අඩු වෙලාද 70ට. තව අවුරුදු 2500ක් ගියාට පස්සේ තව 50ක් අඩු වෙනවා. ගෞතම බුදුන්ගේ ගෞතම බුදු සසුන අවුරුදු 5000න් යනවා. ඉවර වෙනවා. ඒ ඉවර වෙන අවුරුදු 5000 ළඟ තවත් 50ක් අඩු වුණා කියන්නේ මිනිහගේ ආයුෂ අවුරුදු 20යි. ඒ ගෞතම බුදු සසුනත් අවසන් ගමන් ගිහින් තවත් අවුරුදු 200 300ක් ගියාට පස්සේ 10ට බහිනෝමයි. එතකොට අර වැස්ස වැහැලා මුරුගුසන් වරුසාව වැහැලා මේ පොළව තෙත් වෙලා ඒකාන්තක් කල්පයක් මේ සිව්වෙනි අන්තක් කල්පෙත් අවසන් ගමන් යනවමයි. ඒක හින්දා මගේ අම්මා මේ කර්ම සසර කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ කිව්වේ ඕකට. මේ සංසාරේ කර්ම විඳ යන්නේ අපි ඔහොමයි හොඳට මතක තියාගන්න. මිනිහෙක් වෙලා ඉපදිලා දැන්වත් ඔය හිත ඇතුලේ පිං වක් කරව ගන්න. ඔය හිත ඇතුලේ පිං උතුරව ගන්න. පුංචි හරි පිංකමක් ලියා ගන්න. මරණ මංචකේ හරි මතක් කරලා මැරෙන්න. පිං විතරයි මේ කර්ම ගෙවන සසරේ අපිට සැනසීමකට තියෙන පින විතරමයි අම්මා. ඒකින්ද ඔය ජීවිතය ඇතුලේ පිං ඉතුරු කරගන්න අපිට පුළුවන් වේවි. අර වැහි වහින වෙලාවට කොහේ හරි හැංගිලා පණ ටික බේර ගන්න. නැත්තම් අපි අපිවම කාගෙන මිනි මරුවෙක් විදියට අවීචයක පැහි. නැත්තම් ඒ වැහි වහින වෙලාවේ සුගතියක හරි හිටියොත් අර වැස්සට නොතුමි ජීවිතේ පණ කෙන්ද ගැට ගහගෙන අහෝ අවීචයකට නොයා මේ සසරේ සැප විඳින්නට පුළුවන් වේවි. ඒකින්ද මේ කර්ම සසරෙන් ගැලවෙන්න කර්ම විඳින හැම තැනකම පිහිටකට තියෙන පින විතරයි. ඒ පින ওই ජීවිත ඇතුලේ පුරව ගන්න තවත් කල්ප ගණන් නෙමෙයි. මෙතේ බුදුන් පාමුල නෙමෙයි. මෙතේ බුදුන් පහළ වෙන තව ඕ වගේ අන්තක් කල්ප කීයක් නම් පහු කරන්න තියනවද? ඒකින්ද ඒතර දුර යන්න නොව මගේ අම්මා මේ ළඟම නිවන් යන්න ඔබ අතින් අත ගහන හැම පින්කමක් ගානේ පතන්න. මේ අත ගහපු පින්කම ඇතුලේ ලැබපු පිනෙන් පතන්න. වහ අපිට නිවන් යන්න මේ කර්ම සසරෙන් ගැලවිලා අමා මහ නිවනම ලබන්නට මේ උත්තරීතර පින එකසේම හේතු වේවා වාසනාව වේවා. මෙපිනින් ඒ අමා මහ නිවන බොහෝ දුර නොවේවා කියලා පතන්න.